ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අද මම ඔයාලගේ පුංචි කාලේ මතකයක් අලුත් කරන්නයි යන්නේ. නම දන්නේ නැති වුණාට මේ බිස්කට් අපි ඕන තරම් කාලා තියෙනවනේ. අද මම ඔයාලට කියලා දෙනවා කඩේ රසටම මේවා හදන විදිය. මේවා හදන්න ඕන වෙන දේවල් මම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. කොයින් බිස්කට් හදන්න ඕන වෙන දේවල් තමයි පාන් පිටි කෝප්ප 1යි, විදේශ රටවල ඉන්න අය බ්‍රෙඩ් ෆ්ලා ගන්න, සිහින් සීනි කෝප්ප 4න් එකක් සහ තව මේස හැඳි දෙකක් ඕන, බටර් ග්‍රෑම් 30යි, ඒ කියන්නේ මේස හැඳි දෙකයි, මද උණුසුම් වතුර අවශ්‍ය තරමට, බිත්තර 1යි, වැනිලා තේ හැඳි 1යි, බේකින් පවුඩර් තේ හැඳි 1යි. මම මුලින්ම කරන්නේ පිටිවලට බේකින් පවුඩර් කවලම් කර ගන්නවා. දැන් මේ වගේ බෝල් එකකට බිත්තරය සහ සීනි ටික එකතු කරන්න. හොඳට විස්ක් කර ගන්න ඕන. දැන් වැනිලා එකතු කරලා ආයෙත් හොඳට විස්ක් කර ගන්න. ඔයාලට මේ සිහින් කැට සීනි හොයාගන්න අමාරුයි නම් ලොකු කැට සීනි ගන්නව නම් මේවා ටිකක් බ්ලෙන්ඩ් කරලා ගන්න. දැන් බටර් ටික දිය කරලා එකතු කරගන්න. දැන් හොඳටම සීනි දිය වෙනතුරු විස්ක් කරගන්න ඕන. දැන් මේ වගේ පිටි ටික ටික දාන්න. හොඳට කවලම් වෙන්න දෙන්න ඕන. පිටි ටික කවලම් කරන ගමන් 3 සැරයකට 4 සැරයකට වගේ එකතු කරගන්නව නම් හොඳයි. දැන් ඔයාලට පේනවනේ මේ මිශ්‍රණය ගොඩාක්ම ඝනකම්. දැන් මම කරන්නේ මද උණුසුම් වතුර හැන්ද බැගින් එකතු කරලා මිශ්‍රණය හදා ගන්නවා. බලන්න මේ පදමට එන්න ඕන. මේ වගේ රිබන් එක වගේ වැටෙන්න ඕන. මේ මගේ බේකින් ට්‍රේ එක මම ෆොයිල් කොලයක් එල්ලලා ඒ උඩ බටර් ගාගෙන තියෙනවා. තව ඕන වෙනවා මේ වගේ පයිපින් බෑග් එකක්. ඔයාලා ළඟ පයිපින් බෑග් එකක් නැත්නම් ටිකක් ගන්න පොලිතින් බෑග් එකක් ගන්න. ඒක එක මුල්ලක් කපලා මිශ්‍රණය දාගන්න පුළුවන්. දැන් පයිපින් බෑග් එක මේ වගේ ජොග්ගුවක් ඇතුළට දාන්න. එතකොට ලේසියෙන්ම මිශ්‍රණය මේ වගේ පුරව ගන්න පුළුවන්. දැන් මේ වගේ පුංචි සිදුරක් කපා ගන්න. මේ විදිහට තමයි පයිප් කරගන්න ඕන. දැන් ඔයාලට පේනවනේ
මේ වගේ සමහර ඒවා උඩට ඉස්සිලා තියෙනවා. ඒව බේක් වෙනකොට තුනී වෙනවා. දැන් මම සෙල්සියස් අංශයක 175ට ප්‍රීහීට් කළ oven එකේ දාලා විනාඩි 25ක් 30ක් විතර බේක් කරගන්නවා. ගත වෙන කාලය oven එකෙන් oven එකට වෙනස් වෙන නිසා මට නිශ්චිතවම වෙලාවක් කියන්න බෑ. ඒක නිසා බිස්කට් එකේ යට ඉඳලා මැද හරියට යන්තම් රන්වන් පාට වුණාම බේක් වෙලා ඇති. මේ තියෙන්නේ බේක් කරගත්ත බිස්කට් ටික. දැන් මේ විදිහටම ටිකක් නිවෙන්න දෙන්න. බලන්න ලේසියෙන්ම ගලව ගන්න පුළුවන්. මේ බිස්කට් එකේ හැඩය බලන්න. කඩේ බිස්කට් එක වගේම නිවැරදි හැඩයටම තියෙනවා. සමහර විට ඔයාලගේ පුංචි දරුවෝ මේ බිස්කට් රස විඳලා නැතුවත් ඇති. දැන් ඔයාලට ගෙදරදීම මේවා යාලට හදලා දෙන්න පුළුවන්නේ. ඉතින් ඔයාලත් මේ බිස්කට් හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. ඔයාලගේ ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.